විද්‍යා විෂය කෙරෙහි ආශාවක් තියෙනවා නම්, රසායන විද්‍යාව උසස් පෙළ විෂයයක් විදිහට හදාරනවා නම් සහ රසායන විද්‍යාව හදාරන්න බලාපොරොත්තු වෙනවා නම් මේ වැඩසටහනට සහභාගී වෙන්න කියලා අපි ඕනෑකමින් ඉල්ලා සිටිනවා. අපි දන්නවා මේ වැඩසටහනේදී අපි ඇත්තටම විද්‍යාව විෂය කෙරෙහි, රසායන විද්‍යාව විෂය කෙරෙහි ආශාවක්, ඇල්මක් ඇති කරනවා. ඊට අමතරව ඔයගොල්ලන්ගේ උසස් පෙළ ප්‍රශ්න පත්‍රයේ අනිවාර්යයෙන්ම ලකුණු සංඛ්‍යාව වැඩි කරගන්න පුළුවන් මේ වැඩසටහනට සහභාගී වීමෙන්. මොකද අපි ප්‍රායෝගික පරීක්ෂණ සිද්ධාන්ත කරුණුත් සමග විස්තර කරලා දෙනවා, කරලා පෙන්නනවා. ඊට අමතරව ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්න ඒ වෙලාවෙම අපි සජීවීව උත්තර ලබා දෙනවා. ඒ ආශ්‍රිතව තියෙන පරීක්ෂණ තියෙනවා නම් අපිට ඒ වෙලාවෙම කරලා පෙන්නන්න පුළුවන්. ඒ නිසා මේ වැඩසටහනට අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න කියලා අපි ඕනෑකමින් ඉල්ලා සිටිනවා..